නෑ සම්පත මේ බොක්සිං කරන්නේ නේ. උඹ මේකෙන් කෑල්ලක් කපලා ගනින් උඹ. හරි මට දාපන් ඈ. හ්ම්. හරිද? හ්ම්. අර කෑම එක. දෙපාරක් යනකම්. කෑම. කොහමද? හරි. බඩ ආය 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 මුලින් ඉඳන්. හරිද? හරි. කොහමද? එපා ආය කෑමනේ බඩ ඉඳන්. මුලින් ඉඳන් අන්න ආය මුලින් ඉඳන්. කට් කරලා ගන්න. හරි. මං යන්න. හරි හරි. කොහමද? මචං වෙලාව 12:35යි. කන්න කියලා යන්නේ. බිත්තර රොටියක් දාගත්තා. කමු. කන්නත් අමාරු බං මේ වෙලාවේ. හ්ම්. පොර ලුණු මදි සීන් එකක් තියෙනවා. අවුලක් නෑ. පොඩ කන්න අමාරුයි බං ඒ දන්නේ. ඒ බිත්තර නැද්ද? බිත්තර අඩු සීන් එකක් බං. ඒ පරාට තියෙනවා. පරාටද බං? බිත්තර රොටි මචං. බිත්තර රොටි? බිත්තර රොටි. මේ මොකද්ද? ස්ප්‍රයිට් එකේ ඩුබ්බි. ඔය ඔය කිය අර බිත්තර රොටි එකේ තියෙනවා. ඇති ඇති.